Can you hear me? Hello, son. Can you hear me? Son, මාව ඇහෙනවද? Hello? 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 Can you hear me? මාව ඇහෙනවද? Hello? Hello? I know, sir. All right. Then let's start the lesson. Today you are going to learn about usage of be. අද පුතා ඉගෙන ගන්න යන්නේ be නැමැති උපකාරක ක්‍රියාපදයේ be වල භාවිතාවන්. be වලින් වර්ණගෙන පදවල භාවිතාවන් ගැන තමයි අද ඉගෙන ගන්න යන්නේ. Right. Now you can see in the screen derivatives of be. Present tense එකේ be එක වර්ණගෙනවා am is are කියලා පද තුනක්. අතීත කාලයට වර්ණගෙන්නේ was were දෙකයි. අනාගත කාලයට වර්ණගෙන්නේ will be පමණයි. Right. Derivatives of be is used to express quality, state or feature of somebody or something. යම් කෙනෙක්ගේ හෝ දෙයක ගුණයක්, ස්වභාවයක්, ලක්ෂණයක් හෝ වර්ගයක් ප්‍රකාශ කරන්න be වලින් වර්ණගෙන පද භාවිතා කරනවා. ඒ පුද්ගලයා හෝ වස්තුව අපි x කියලා උපකල්පනය කරනවා. ඊට පස්සේ ඒ අනුව අපි සමීකරණය හදාගන්නවා x plus b. ඒ කියන්නේ b වලින් වර්ණගෙන පද වලින් අදාළ පදේ දෙන්න යොදා ගන්නවා. ඊට පස්සේ අදාළ පුද්ගලයාගේ හෝ දේ මේ quality එක. එහෙම නැත්නම් ගුණාංගය, ලක්ෂණය, ස්වභාවය ඒ අදාළ එක quality එක යටතේ යොදා ගන්න. ඊට පස්සේ එන අනිත් ටික details විස්තරයේ තීරුවට දානවා. දැන් මේ සැකිල්ලකට අනුව මේ වාක්‍ය සැකිල්ලට අනුව මේ හදාගත්ත උදාහරණ වාක්‍යයක් තමයි මේ පුතා දකින්නේ. මේක x එක යටතේ අපි he කියලා අරන් තියෙනවා. b වලින් he එකත් එක්ක වර්තමාන කාලයේ යෙදෙන b වලින් වර්ණගෙන පදේ තමයි is කියන එක. එතකොට මෙතන එකක් කියන අර්ථයට කියන එක ඇවිල්ලා තියෙනවා. ඊළඟට quality එක තමයි henpecked කියන එක. details එක යටතේ husband. he is a henpecked husband. ඔහු බිරිඳට බියේ ජීවත් වෙන ස්වයං පුරුෂයෙක්. ඒකයි තේරුම. henpecked කියන එකේ තේරුම ගත්තොත් කිකිලි කොටලා කියන. නමුත් මේක henpecked කියන එක ඒක නෙමෙයි නියමාර්ථය. ඒක ඉඩියම් එකක් ඒක. සම්ප්‍රදාන කුල යෙදුමක්. he is a henpecked husband කියන්නේ ඔහු බිරිඳට බියේ ජීවත් වෙන ස්වාමි පුරුෂයෙක්. ඊළඟ උදාහරණය බලන්න. The sky is gloomy today. අද අහස අඳුරුයි. දැන් බලන්න මෙතන එතකොට යම්කිසි දෙයක ස්වභාව ධර්මයේ ගුණාංගයක් මේක. නැත්තම් ඒකේ ලක්ෂණයක්. The sky is gloomy today. අද අහස අඳුරුයි. දැන් පුතාට තේරුණාද මේ ස්ට්‍රක්චර් එක අනුව කොහොමද යොදාගන්නේ කියලා මේ B වලින් වර්ණගෙන පද? පැහැදිලිද ඒ ටික? ඔව් සර් පැහැදිලි. right. අපි සර් මට ඔය ටියුට් එක එවලා නැහැ සර්. ඈ මට ඔය ටියුට් එක දාලා නැහැ සර්. හරි මම ලෙක්චර් එක ඉවර කළා මේ හෙට එවන්නම් ඒකේ තව අඩුපාඩු ටිකක් තියෙනවා හදන්න. රෙකෝඩින් එකත් අද දෙනවා. හරි සර්. right. Let's see the examples. අපි බලමු මේ උදාහරණ මේ අභ්‍යාස වාක්‍ය ටිකක් සමග මේක ප්‍රගුණ කරමු අපි. right. දැන් ඔයා ගානට වැඩි. මේක වර්තමාන කාලයි. ඔයා කියනකොට you ඒකත් එක්ක එන b වලින් වර්ණගෙන පදේ තමයි a. එතකොට ගානට වැඩි කියන්නේ too much. එතකොට දැන් කියන්නේ now. Now you are too much. Now you are too much. මෙන්න දැන් now ඔයා you ඒකත් එක්ක b වලින් වර්ණගෙන පදේ a ගානට වැඩි කියන්නේ too much. Now you are too much. දැන් ඔයා ගානට වැඩි. Pronounce it. Now you are too much. දැන් ඔයා ගානට වැඩි. Good. Next one. ඔහු අද තරමක් ප්‍රමාදයි. ඔහු he. එතකොට මේක වර්තමාන කාලයි වාක්‍ය. එතකොට he එකත් එක්ක
යෙදෙන B වලින් වර්ණගෙන පදේ තමයි is කියන එක. එතකොට තරමක් කියන්නේ somewhat, ප්‍රමාදයි කියන්නේ late කියන එක. එතකොට he is somewhat late today. he is somewhat late today. he ඔහු ඊළඟට ඒකත් එක්ක වර්තමාන කාලයේ දෙන වර්ණගෙන පදේ is තරමක් කියන එක somewhat, ප්‍රමාදයි කියන්නේ late. එතකොට he is somewhat late. ඔහු අද තරමක් ප්‍රමාදයි. pronounce it. He is somewhat late. ඔහු අද තරමක් ප්‍රමාදයි. good. next. මම ඊයේ හිටියේ අසනීපයෙන්. එතකොට මේ වාක්‍ය අතීත කාලයි. එතකොට මම කියන එකත් එක්ක අතීත කාලයේ යෙදෙන්නේ මේ අතීත කාලයට B වලින් වර්ණගෙන පද දෙකක් තියෙනවා. was were. එතකොට I කියන එකත් එක්ක යෙදෙන B වලින් වර්ණගෙන අතීත කාල පදේ තමයි was කියන එක. එතකොට සිටියේ කියනකොට අතීතයිනේ. එතකොට මම කියන එකත් එක්ක අතීත කාලයේ B වලින් වර්ණගෙන පදේ තමයි was. එතකොට අසනීපයෙන් කියලා කියන්නේ ill. එහෙම නැත්නම් sick. ඊයේ කියන්නේ yesterday. I was ill yesterday නැත්නම් I was sick yesterday. ඉස්සල්ලා අපි ill එක දාලා කියමු. I was ill yesterday. මම ඊයේ හිටියේ අසනීපයෙන්. I was sick yesterday. මම ඊයේ සිටියේ අසනීපයෙන්. Repeat. I was ill yesterday. මම ඊයේ හිටියේ අසනීපයෙන්. I was sick yesterday. මම ඊයේ හිටියේ අසනීපයෙන්. Good. Next. ඔවුන් සාමය අගයන රටවැසියන්. එතකොට මේක වර්තමාන කාලයි. එතකොට ඔවුන් දේ කියන එකත් එක්ක භාවිතා වෙන වර්තමාන කාල B වල වර්ණගෙන පදේ තමයි ආ කියන එක. එතකොට සාමය අගයන රටවැසියන් කියන්නේ peace loving citizen. එතකොට මේක පරිවර්තනය වුණාම they own. එතකොට ඒකත් එක්ක B වලින් වර්ණගෙන පදේ වර්තමාන කාලය ආ නඩ සාමය අගයන රටවැසියන්. peace loving citizen. they are peace loving citizen. ඔවුන් සාමය අගයන රටවැසියන්. Repeat. They are peace loving citizen. ඔවුන් සාමය අගයන රටවැසියන්. good. next. ඔහු තරමක් මිටි. එතකොට මේක වාක්‍ය වර්තමාන කාලයි. ඔහු කියන්නේ he. එතකොට he එකත් එක්ක වර්තමාන කාලයේ යෙදෙන B වලින් වර්ණගෙන පදේ B verb එක තමයි is කියන එක. තරමක් කියන්නේ somewhat, මිටි කියන්නේ කොටයි කියන්නේ short. එතකොට he is somewhat short. මෙන්න ඔහු he ඒකත් එක්ක B වලින් වර්ණගෙන පදේ is තරමක් somewhat, මිටි short. he is somewhat short. pronounce it. He is somewhat short. ඔහු තරමක් මිටි. good. next one. ඔහු පිස්සෙක්. මේක වර්තමාන කාලයි. එතකොට he එකත් එක්ක B එකෙන් වර්ණගෙන පදේ වර්තමාන කාලේ is. පිස්සෙක් කියන්නේ a bedlam. පිස්සට කියනවා bedlamite. පිස්සෙක් එක්කෙනෙක්නේ. a bedlamite. එතකොට he is a bedlamite. මෙන්න ඔහු කියන එක he ඒකත් එක්ක යෙදෙන වර්තමාන කාල B වලින් වර්ණගෙන පදේ is. එකක් කියන අර්ථයට පිස්සට කියන්නේ bedlamite. he is a bedlamite කියන්නේ ඔහු පිස්සෙක්. pronounce it. He is a bedlamite. ඔහු පිස්සෙක්. next. මේ පාඩම ඉතා ලේසි. එතකොට මේ පාඩම කියන්නේ this lesson. ඒක වචනයි. එතකොට වර්තමාන කාලයේ ඒක වචනය පද එක්ක අදාළ වෙන B verb එක තමයි is කියන එක. එතකොට ඉතා කියන්නේ very, lazy කියන්නේ easy. එතකොට this lesson is very easy. එතකොට මෙන්න මේ පාඩම this lesson එක වචනයි වර්තමාන කාලයි. ඒකින්ද ඒකත් එක්ක යන B verb එකේ වර්ණගෙන පදයේ is වර්තමාන කාලයේදී ඉතා කියන්නේ very, lazy කියන්නේ easy. This lesson is very easy. pronounce it. This lesson is very easy. මේ පාඩම ඉතා ලේසි. good. ඔහු සිරිත් විරිත් මැනවින්දත් තැනැත්තෙක්. ඔහු he. එතකොට මේක වර්තමාන කාල වාක්‍යයක්. එතකොට ඒකත් එක්ක වර්තමාන කාලේ he කියන එකත් එක්ක B වලින් වර්ණගෙන පදේ is. සිරිත් විරිත් මැනවින්දත් තැනැත්තට කියන්නේ well mannered person. එතකොට එක්කෙනෙක්නේ he is a well mannered person. මෙන්න ඔහු he ඒකත් එක්ක වර්තමාන කාලේ වර්ණගෙන පදේ is. එකක් කියන අර්ථයට a, මැනවින්දත් කියන එකට well mannered person. මැනවින්දත් තැනැත්තා. එතකොට he is a well mannered person කියන්නේ ඔහු සිරිත් විරිත් මැනවින්දත් තැනැත්තෙක්. he is a well mannered person. repeat. He is a well mannered person. ඔහු සිරිත් විරිත් මැනවින්දත් තැනැත්තෙක්. good.
ඇය ගෘහදොර පාලනය මැනවින්දත් තැනැත්තියක්. තොට මේක වර්තමාන කාලයි ඇය කියන්නේ ශී කියනකත් එක්ක වර්තමාන කාලයේ බීවලින් වරණගෙන පදේ ඊස්. එතවට එකක් කියන අර්ථයට එනවා. එතොට මැනවින් දත් කියන්නේ හයිලිය කම්පලිෂ්. එතවට ශීස හයිලිය කම්පලිෂ්ට්. ඇය ගෘහදොර පාලනය මැනවින් දත් තැනැත්තියක් ශීෂ හයිලිය කම්පලිෂ්ට්. ප්‍රනවස් She is a highly accomplished. ඇය ගෘහදොර පාලනය මැනවින් දත් තැනැත්තියක්. ගුඩ්. නෙක්ස්ට් ඔවුන් නොසැලකිලිමත්. ඔවුන් කියන්නේ දේ එතට මේක වර්තමාන කාලයි එකත් එක්ක බී වර්තමාන කාලේ දේකත් එක්ක වර්ණගෙන පදේ තමයි බීවල ආ කියන එක. නොසැලකිලිමත් කියන්නේ කයාලස්. එතකොට දේ කයාලස් මෙන්න ඔවුන් දේ ඒකත් එක වර්ණගෙන පදේ බීවලින් නොසැලකිලිමත් කියන්නේ කයාලස්. එතකොට දෙයා කයාලස් ඔවුන් නොසැලකිලිමත්. රිපීට්. They are careless. ඔවුන් නොසැලකිලිමත්. ගුඩ්. නෙක්ස්ට් මේ පෑන රුපියල් 100ක් වටිනවා. මේ පෑන දිස්පෙන්. එතකොට ඒක වර්තමාන කාලයි මේ වාක්‍ය මේක දිස්පෙන් කියනකොට ඒක වචනයි. ඒතර වර්තමාන කාලේ ඒක වචන දෙයක් එක්ක පදයක් එක්ක බී වලින් වර්ණගෙන වර්තමාන කාල පදේ තමයි is. එතකොට වටිනවා කියන්නේ worth. රුපියල් 100ක් 400 rupees. එතකොට මේ වාක්‍ය උච්චාරණය කිරීමේදී this pen is worth 4 කියලා පොඩි බ්‍රේක් එකක් එනවා මේ වාක්‍යයේ. ඊට පස්සේ තමයි 100 rupees. This pen is worth 400 rupees. එහෙම නැත්නම් this pen is worth 400 rupees කියලා එක සැරේට කිව්වොත් ඒක 400ක් කියන අර්ථය එනවා. ඒකින්ද අන්න ඒ වගේ වාක්‍ය උච්චාරණය කිරීමේදී බ්‍රේක් එන තැන් ගැන අවධානය යොමු වෙන්න ඕන. එතකොට මෙන්න මේ පෑන this pen ඒකත් එක්ක වරණගෙන be verb එකේ වර්තමාන කාල පදේ is වටිනවා කියන්නේ worth කීයක්ද වටින්නේ කියන එක තමයි 4 එකෙන් අර්ථවත් වෙන්නේ. මුදල 100 rupees 100ක්. එතකොට මේ පෑන රුපියල් 100ක් වටිනවා කියලා කියන්නේ කොහොමද අපි? This pen is worth 400 rupees. This pen is worth 400 rupees. This pen is worth 400 rupees. මේ පෑන රුපියල් 100ක් වටිනවා. Repeat. This pen is worth 400 rupees. මේ පෑන රුපියල් 100ක් වටිනවා. Good. නෙක්ස් ඔවුන් නිකම්ම තරහ යන අය. ඔවුන් කිව්වහම දේ. මේක වාක්‍ය වර්තමාන කාලයි. ඒතර දේ කියන එකත් එක්ක වර්තමාන කාලයේ බී වලින් වර්ණගෙන පදය ඒතර නිකම්ම තරහ යනවා කියන්නේ hot tempered. ඒතර they are hot tempered කියන්නේ ඔවුන් නිකම්ම තරහ යන අය. මෙන්න ඔවුන් දේ ඒකත් එක්ක වර්තමාන කාලයේ වර්ණගෙන පදය නිකම්ම තරහ යනවා කියන්නේ hot tempered. ඒතර they are hot tempered. They are hot tempered. ඔවුන් නිකම්ම තරහ යන අය. Pronounce it. They are hot tempered. ඔවුන් නිකම්ම තරහ යන අය. Good. Next one. ඇය කරුණාවන්ත හදවතක් ඇති තැනැත්තියක්. එතකොට මේක වර්තමාන කාලයි ඇය කියන්නේ she ඒකත් එක්ක වර්තමාන කාලයේ යෙදෙන be වලින් වර්ණගෙන පදේ is කරුණාවන්ත හදවතක් කියන්නේ kind hearted. kind hearted කියන්නේ ඇත්තෙක් නැත්නම් ඇත්තියක්. එතකොට she is a kind hearted. මෙන්න ඇය she ඒකත් එක්ක වර්ණගෙන පදේ be වලින් වර්තමාන කාලේ is කරුණාවන්ත හදවතක් ඇති තැනැත්තියක් කියන්නේ a kind hearted person. She is a kind hearted person. ඇය කරුණාවන්ත හදවතක් ඇති තැනැත්තියක්. Repeat. She is a kind hearted person. ඇය කරුණාවන්ත හදවතක් එක් තැනැත්තියක්. Good. Next. ඇය තරමක් මුරණ්ඩුයි. මුරණ්ඩුයි කියන්නේ forward. තරමක් කියන්නේ somewhat. ඇය she. එතකොට මේ වර්තමාන කාලයි she එකත් එක්ක යෙදෙන වර්තමාන කාල be verb එකේ ස්වරූපය is. එතකොට she is තරමක් somewhat මුරණ්ඩුයි forward. She is somewhat forward. She is somewhat forward. ඇය තරමක් මුරණ්ඩුයි. Pronounce. She is somewhat forward. ඇය තරමක් මුරණ්ඩුයි. Good. Next. ඔවුන් උදාසීනයි. උදාසීනයි කියන්නේ moping. MOPING moping උදාසීනයි. එතකොට ඔවුන් දේ. එතකොට මේක වර්තමාන කාලේ දේකත් එක්ක වර්තමාන කාලයේ යෙදෙන be verb එක ෆෝම් එක තමයි කියන එක. එතකොට they are moping. They are moping. ඔවුන් උදාසීනයි. Repeat. They are moping. ඔවුන් උදාසීනයි. Good. Next.
අපේ ආසාවන් අසීමිතයි. අපේ ආසාවන් our desires. එතකොට plural form එක. එතකොට වර්තමාන කාල plural එකක් එක්ක be verb එකේ යෙදෙන form එක තමයි are කියන එක. එතකොට our desires are limitless. Our desires are limitless. Our desires අපේ ආසාවන් ඒකත් එක්ක be එකේ වර්ණගෙන පදය are අසීමිතයි කියන්නේ limitless. Our desires are limitless. අපේ ආසාවන් අසීමිතයි. Pronounce it. Our desires, our desires are No, wrong, wrong, limitless. wrong, wrong, wrong. Our desires are limitless. Like that. Our desires are limitless. අපේ අපේ ආසාවන් අසීමිතයි. Good. Next. ඒ පොත ඉතා රසවත්. ඒ පොත that book. මේක ඉතා රසවත් කියන මේ වාක්‍ය වර්තමාන කාලයි that book හැම ඒක වචනය. එතකොට වර්තමාන කාලයේ ඒක වචන පාදයක් එක්ක යෙදෙන be verb එකේ form එක ස්වරූපය is කියන එක. එතකොට ඒ පොත that book is ඉතා රසවත්. very රසවත් කියන්නේ interesting. එතකොට that book is very interesting. මෙන්න ඒ පොත that book. ඒකත් එක්ක යෙදෙන be verb එකේ වර්තමාන කාල ස්වරූපය is ඉතා රසවත් very interesting. The book is that book is very interesting. ඒ පොත ඉතා රසවත්. That book is very interesting. ඒ පොත ඉතා රසවත්. Repeat. That book is very interesting. ඒ පොත ඉතා රසවත්. Good. Next. මේ පාඩම තරමක් වැදගත්. මේ පාඩම කිව්වම this lesson. තරමක් වැදගත් මේක වර්තමාන කාලයි. එතකොට this පාඩම කිව්වම ඒක වචනයි. එතකොට වර්තමාන කාලේ ඒක වචනේ be verb එකේ ස්වරූපය is කියන එක. එතකොට this book is තරමක් somewhat වැදගත්. වැදගත් කියන්නේ important. එතකොට this book is somewhat important. This lesson is somewhat important. මේ පාඩම තරමක් වැදගත්. මේ පාඩම this lesson is somewhat තරමක් important වැදගත්. Repeat 17 one. ඒ පොත ඉතා රසවත්. That book is very interesting. Repeat. That book is very interesting. ඒ පොත ඉතා රසවත්. මේ පාඩම තරමක් වැදගත්. මේ පාඩම this lesson is this lesson කියන එකත් එක්ක වර්ණගෙන පදේ is somewhat තරමක් වැදගත් important. This lesson is somewhat important. Repeat. This lesson is somewhat important. මේ පාඩම තරමක් වැදගත්. Good. ඇය මගේම මව. එතකොට ඇය කියනකොට ඒක වචනයි. මේක වාක්‍ය වර්තමාන කාලයි. ඇය කියන එකත් එක්ක වර්තමාන කාලය be verb එකේ form එක is. එතකොට මගේම කියන්නේ my mother. මගේම කියනකොට ඒක අයිතිය තහවුරු කරලා කියනවා. එතකොට my own mother. එතකොට මේක පරිවර්තනය වෙන්නේ she is my own mother. මෙන්න ඇය she ඒකත් එක්ක වර්ණගෙන පදේ වර්තමාන කාලේ is මගේම මව. my own mother. She is my own mother. ඇය මගේම මව. Repeat. She is my own mother. ඇය මගේම මව. Good. Last one. ශ්‍රී ලංකාව දිවයිනක්. මේක වර්තමාන කාලයි. ශ්‍රී ලංකා කියන එකත් එක්ක වර්තමාන කාලේ ඒක වචනේ ඒකත් එක්ක වර්තමාන කාලේ දෙන be verb එකේ form එක is. එතකොට දිවයිනට කියනවා island. දිවයිනක් නම් vowel එකකින් පටන් ගන්න හින්දා එකක් කියන අර්ථයට දාන්න බෑ. an දාන්නේ. එතකොට ශ්‍රී ලංකා is an island. මෙන්න ශ්‍රී ලංකාව ශ්‍රී ලංකා ඒකත් එක්ක යෙදෙන be verb එකේ වර්තමාන කාල ස්වරූපය ඒක වචනින් හින්දා is දිවයිනක් an island. ශ්‍රී ලංකා is an island. ශ්‍රී ලංකාව දිවයිනක්. Repeat. ශ්‍රී ලංකා is an island. ශ්‍රී ලංකාව දිවයිනක්. Good. Right. ටිකක් ඇඩ්වාන්ස් ඒ අභ්‍යාස ටික. ඇය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යායි. ඒතර යමකට ඊර්ෂ්‍යා කරනවට කියනවා envious නැත්නම් jealous. envious එකත් එක්කයි jealous කියන එකත් එක්කයි of කියන සම්බන්ධක නිපාත පදයේ යෙදෙනවා. ජයග්‍රහණයට කියන්නේ victory. එතකොට ඇය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යායි කියවම මේක වර්තමාන කාලේ ඒක වචනයි. එතකොට වර්තමාන කාලේ ඒක වචන පදයක් එක්ක යෙදෙන be verb එකේ form එක is. එතකොට she is envious of my victory.
she is envious of my victory. මෙන්න ඇය ඒකත් එක්ක she ඒකත් එක්ක දෙන be form එක වර්තමාන කාලේ is ඊර්ෂ්‍යයි envious of මොකටද ඊර්ෂ්‍යා මගේ ජයග්‍රහණයට එන්න off එකෙන් සම්බන්ධ වුණා my victory. she is envious of my victory. අය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යයි. මේක jealous දාලා කියමු අපි. she is jealous of my victory. අය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යයි. repeat. She is envious of my victory. ඇය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යයි. jealous දාලා කියන්න. She is jealous of my victory. ඇය මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යයි. good. ඇය දොඩමළුයි. ඇය දොඩමළුයි ගහ වර්තමාන කාලයි. ඇය එතකොට ඒක වචනයි එකත් එක්ක යෙදෙන V form එක වර්තමානයේ is දොඩමළුයි කියන්නේ flippant. she is flippant. she is flippant. ඇය දොඩමළුයි. repeat. She is flippant. ඇය දොඩමළුයි. good. ඒ බබා බල්ලන්ට බයයි. මේක වර්තමාන කාල ඒක වචන වාක්‍යයක්. එතකොට ඒ බබා කියනකොට that baby ඒකත් එක්ක යෙදෙන be form එක වර්තමාන කාලයේ is. එතකොට බයයි කියන්නේ afraid මොනවටද බය? බල්ලන්ට. එතකොට off එකෙන් සම්බන්ධ වෙන afraid of dogs. එතකොට that baby is afraid of dogs. ඒ බබා that baby එකත් එක්ක වරණගෙන වර්තමාන කාල be verb එකේ is. එතකොට යමකට බයයි කියන්නේ afraid of කියන එක preposition එකත් එක්ක පාවිච්චි කරනවා. මොනවටද බය? බල්ලොන්ට. dogs. that baby is afraid of dogs. ඒ බබා බල්ලන්ට බයයි. pronounce. That baby is afraid of dogs. good. ඒ බබා බල්ලන්ට බයයි. good. දැන් ඇය ඉතා නිශ්ශබ්දයි. දැන් now ඇය she මේක වර්තමාන කාලයි. එතකොට ඒකත් එක්ක එදෙන be verb එකේ වර්ණගෙන පදේ වර්තමාන කාලේ is. ඉතා කියන්නේ very, නිශ්ශබ්දයි කියන්නේ silent. now she is very silent. මෙන්න දැන් කියන එක now ඇය she ඒකත් එක්ක වර්තමාන කාලේ be verb එකේ වර්ණගෙන පදේ is. ඉතා කියන්නේ very, නිශ්ශබ්දයි කියන්නේ silent. now she is very silent. pronounce it. Now she is very silent. ඇය ඉතා නිශ්ශබ්දයි. very good. ඒක සීමිත නැවතුමක්. ඒක සීමිත නැවතුමක්. මේක වර්තමාන කාලයි. ඒක කියනකොට ඒක වචනයි. ඒකත් එක්ක ඒක කියන්නේ it එත් එක්ක යෙදෙන be verb එකේ වර්තමාන කාලේ ඒක වචන වර්ණගෙන පදේ is. එතකොට සීමිත නැවතුමක් එකක් කියන අර්ථය. එකක් කියන අර්ථයට ගත්තා. සීමිත නැවතුමට කියනවා limited stop. it is a limited stop. it is a limited stop. ඒක සීමිත නැවතුමක්. pronounce. It is a limited stop. ඒක සීමිත නැවතුමක්. it is a limited stop. it is a limited stop. repeat. It is a limited stop. good. ඒක සීමිත නැවතුමක්. good. Right, now you can see how negative form is formed. මේ නැත යන අර්ථයේ වාක්‍ය හදන්න උපකාර වන කෙටි යෙදුම්. am not එක මේ කෙටි වෙනකොට ඒක am not මයි. ඒක කෙටි ස්වරූපයක් නෑ. is not එක කෙටි වෙනකොට isn't. එතකොට ඕ එක වෙනකොට apostrophe එකක් ඇවිල්ලා ඔය එක අයින් වෙලා තියෙනවා. එතකොට are not aren't. එතකොට was not wasn't. were not weren't. will not be won't be. examples මේ negative නැති යන අර්ථයේ වාක්‍ය වලට උදාහරණ. I am not well today. මම අද හොඳින් නොවේ ඉන්නේ. He isn't well today. ඔහු අද හොඳින් නොවේ ඉන්නේ. She wasn't well yesterday. ඇය ඊයේ හොඳින් නොවේ සිටියේ. They weren't well yesterday. ඔවුන් ඊයේ හොඳින් නොවේ සිටියේ. They won't be honest. ඔවුන් අවංක නොවේවි. දැන් පුතාට පැහැදිලිද නැති යන අර්ථයේ වාක්‍ය ගොඩනගන ආකාරය? ඔව් සර් පැහැදිලි. right. let's move on with the exercise. අභ්‍යාසත් එක්ක අපි ඉදිරියට යමු. මම අද අසනීපයෙන් නොවේ ඉන්නේ. එතකොට මම I. එතකොට මේක වර්තමාන කාලයි. එතකොට is එක දෙන්නේ. එතකොට is එක මේක නෙගටිව් නේ. is එක එක not එකතු වෙලා ඒක කෙටි වෙන්න ඕන. I am not අසනීපයෙන් නොවේ. එතකොට ill එහෙම නැත්නම් sick today. I am not sick today. එහෙම නැත්නම් I am not ill today. පැහැදිලිද පුතාට ඒක? ඔව් සර්.
I am not ill today. මම අද අසනීපෙන් නොවේ ඉන්නේ. Repeat. I am not ill today. මම අද අසනීපෙන් නොවේ ඉන්නේ. ඒක sick කියන වචනේ දාලා කියන්න. I am not sick today. I am I am not sick today. මම අද අසනීපෙන් නොවේ සිටින්නේ. Good. Next. මේ පාඩම එතරම් අමාරු නෑ. මේ පාඩම කියනකොට ඒක වචනයි වර්තමාන කාලයි. එතකොට this lesson ඒකත් එක්ක යෙදෙන be වල වර්ණගෙන පදය is එතරම් අමාරුයි කියලා අපි ඉස්සෙල්ලා කියමු. This lesson is so difficult. එතකොට ඒක නෙගටිව් වෙන්න නම් is එක not එකතු වෙලා කෙටි වෙන්න ඕනේ isn't. එතකොට එතරම් so අමාරු difficult. එතකොට this lesson isn't so difficult කියන්නේ මේ පාඩම එතරම් අමාරු නෑ. මෙන්න මේ පාඩම this lesson නෙගටිව් වෙන්න is not එකයි කෙටි වුණාම isn't එතරම් so difficult අමාරු. This lesson isn't so difficult. මේ පාඩම එතරම් අමාරු නෑ. Repeat. This lesson isn't so difficult. Right. මේ පාඩම එතරම් අමාරු නෑ. ඇය එතරම් ගණිතයට දක්ෂ නෑ. ඇය she එතරම් ඇය කියන එකත් එක්ක වර්තමාන කාලයේ යෙදෙන be form එක is ඒක නෙගටිව් වුණාම isn't එතරම් so එතකොට දක්ෂ කියන්නේ clever යමකට දක්ෂයි කියන එක clever at යෙදෙන්නේ clever at මොනවටද ගණිතයට mathematics. She isn't so clever at mathematics. ඇය තරම් ගණිතයට දක්ෂ නෑ. She isn't so clever at mathematics. Repeat. She isn't so clever. She isn't so clever at mathematics. ඇය කලබල තරම් ගණිතයට දක්ෂ නෑ. කලබල වෙන්නේ නැතුව පැහැදිලිව නිරවුල්ව උච්චාරණය කරන්න. She isn't so clever at mathematics. She isn't so clever at mathematics. හොඳට ප්‍රැක්ටිස් වුණාට පස්සේ ස්පීඩ් එක වැඩි කරාට කමක් නැහැ. ඉගෙන ගන්නකොට හරි උච්චාරණය පුරුදු වෙන්න. She isn't so clever at mathematics. Next. ඇය ඊයේ ප්‍රමාද උනේ නැහැ. එතකොට ඇය මේක අතීත කාලයි. එතකොට ඇය කියන එකත් එක්ක අතීත කාලයේ යෙදෙන be එකේ වර්ණගෙන පදය was. එතකොට උනේ නැහැ කියලානේ කියන්නේ. එතකොට was එකත් එක්ක not එකතු වෙලා කෙටි වෙනවා. wasn't ප්‍රමාද වෙනවා late ඊයේ yesterday. She wasn't late yesterday. ඇය එතකොට ඒකත් එක්ක යෙදෙන be verb එකේ අතීත කාල වර්ණගෙන පදේ was ඒක not එකතු වෙලා නෙගටිව් වෙන එක කෙටි වුණාම wasn't ප්‍රමාද late. ඊයේ yesterday. She wasn't late yesterday කියන්නේ ඇය ඊයේ ප්‍රමාද වුණේ නැහැ. Pronounce. She wasn't late yesterday. ඇය ඊයේ ප්‍රමාද වුණේ නෑ. Good. ඒක අභිරහසක් නොවේ. ඒක it. එතකොට මේක වර්තමාන කාලයි it එකත් එක්ක වර්තමාන කාලයේ දෙන be form එක is කියන එක. එතකොට ඒක නෙගටිව් වෙන්න නම් is not ඒක කෙටි වුණාම isn't එකක් අභිරහසක් එකක් අභිරහසට කියනවා mystery. එතකොට it isn't a mystery. ඒක අභිරහසක් නොවේ. ඒක it එකත් එක්ක වර්ණගෙන පදයේ be verb එකේ is not ඒක කෙටි වුණාම isn't මේක නෙගටිව් හින්දා එකක් කියන අර්ථයට අභිරහසට කියනවා mystery. It isn't a mystery කියන්නේ ඒක අභිරහසක් නොවේ. Pronounce it. It isn't a mystery. ඒක අභිරහසක් නොවේ. Good. Next one. ඇය එතරම් කටකාර නෑ. එතකොට මේ වාක්‍ය වර්තමාන කාලයි ඒක වචනයි ඇය කියනකොට she ඒකත් එක්ක යෙදෙන be verb එකේ වර්තමාන කාල වර්ණගෙන ස්වරූපය is. එතකොට නෙගටිව් වෙන්නේ is not ඒක කෙටි වුණාම isn't එතරම් so කටකාර කියන්නේ talkative. එතකොට she isn't so talkative. ඇය එතරම් කටකාර නෑ. ඇය she ඒක is එකයි not එකයි එකතු වුණාම නෙගටිව් වෙලා කෙටි වුණාම isn't එතරම් so කටකාර talkative. She isn't so talkative කියන්නේ ඇය එතරම් කටකාර නෑ. Pronounce it. She isn't so talkative. ඇය එතරම් කටකාර නෑ. Alright. මගේ සහෝදරිය එතරම් උස නෑ කියන්නේ කොහොමද? උස කියන්නේ tall. එතරම් කියන්නේ so. ඇය එතරම් උසයි නම් she is so tall. ඇය එතරම් උස නෑ කියන්නේ is එක not එකතු වෙලා කෙටි වෙනවා. She isn't so tall. කොහොමද මගේ සහෝදරිය එතරම් උස නෑ කියලා කියන්නේ කොහොමද? My sister isn't so tall. Yes, good.
එතකොට she isn't so talkative. ඇය තරම් කටකාර නෑ. Repeat. She isn't so talkative. Good. ඇය එතරම් කටකාර නෑ. ඔවුන් එතරම් උනන්දු නෑ. එතකොට ඔවුන් එතරම් උනන්දු නෑ. ඔවුන් එතරම් උනන්දු නෑ කියන වර්තමාන කාල නෙගටිව් ෆෝම් එක. එතකොට they ඒකත් එක්ක verb එකේ වර්ණගෙන පදේ ඒක not කෙටි වෙලා නෙගටිව් වෙනකොට aren't එතරම් so උනන්දු කියන්නේ interested. They aren't so interested. මෙන්න ඔවුන් they not එක නෙගටිව් වෙලා කෙටි වුණාම aren't එතරම් so උනන්දු interested. They aren't so interested කියන්නේ ඔවුන් එතරම් උනන්දු නැහැ. Pronounce. They aren't so interested. ඔවුන් එතරම් උනන්දු නෑ. Good. මේක ප්‍රයෝජනවත් පොතක් නොවේ. එතකොට මේක කියන්නේ distributive pronoun එකක්. ඒකේ this. එතකොට මේක this ඒකත් එක්ක ඒක වචනයි ඒකත් එක්ක එදෙන be verb එකේ වර්ණගෙන පදේ is ඒක නෙගටිව් වෙනකොට is not. එතකොට isn't එනවා. මේක ප්‍රයෝජනවත් පොතක් නොවේ. This isn't a useful book. This isn't a useful book. මේක නොවේ. This isn't a ප්‍රයෝජනවත් පොතක්. Useful book. This isn't a useful book. Pronounce. This isn't a useful book. Good. මේක ප්‍රයෝජනවත් පොතක් නොවේ. ඔහු එතරම් දුර්වල නෑ. ඔහු එතරම් දුර්වල නෑ. එතකොට මේක වර්තමාන කාලයයි. ඔහු කියන්නේ he. ඒකත් එක්ක යෙදෙන be verb එකේ යෙදෙන වර්තමාන කාලයේ is ඒක නෙගටිව් වෙනකොට is not isn't එතරම් so දුර්වල කියන්නේ weak. He isn't so weak. He isn't so weak. ඔහු එතරම් දුර්වල නෑ. He isn't so weak. Pronounce. He isn't so weak. ඔහු එතරම් දුර්වල නෑ. Good. Next one. ඔවුන් එතරම් කඩිසර නෑ. කඩිසර කියන්නේ courageous. ඔවුන් they වර්තමාන කාල නෙගටිව්. එතකොට they ඒකත් එක්ක දෙන are not වර්තමාන කාල නෙගටිව් එක ඔවුන් එකත් එක්ක එන are not aren't. They aren't එතරම් so කඩිසර courageous. They aren't so courageous. ඔවුන් එතරම් කඩිතර නෑ. Pronounce. They aren't so courageous. ඔවුන් එතරම් කඩිසර නෑ. Good. Let's see how interrogative is formed. ප්‍රශ්නාර්ථය හදාගන්න විදිහ තමයි පුතා දැන් අපි ඉගෙන ගන්න. මේ උදාහරණ වාක්‍ය ටික බලන්න. You are tired. ඔයාට මහන්සි. එතකොට මේක ප්‍රශ්න ස්වරූපයට එනකොට මොකද වෙලා තියෙන්නේ පුතා? මේ ආ එක මුලට ඇවිල්ලා. You එක මැදට ගිහිල්ලා. ඒ කියන්නේ be verb එක මුලට ඇවිල්ලා තියෙනවා. එතකොට දැන් you are tired කියන එක ප්‍රශ්න ස්වරූපයට හැදෙන්නේ කොහොමද? Are you tired? ඔයාට මහන්සිද? ඊළඟට මේ බලන්න past tense එකේ උදාහරණයක්. They were quick. ඔවුන් ඉක්මන් විය. එතකොට මේක ප්‍රශ්න ස්වරූපයට වෙලා තියෙන්නේ කොහොමද? were එක මුලට ඇවිල්ලා they එක මැදට ගිහිල්ලා. were they quick? ඔවුන් ඉක්මන් වීද? දැන් අනාගත කාලයේ උදාහරණයක් බලන්න. he will be lazy. ඔහු කම්මැලි වේවි. එතකොට ප්‍රශ්න ස්වරූපයට එනකොට will එක මුලට ඇවිල්ලා will be එක දෙපැත්තට යනවා. he එක මැදට එනවා. ඒ will එක මුලට යනවා. he එක මැදට ඇවිල්ලා be එක he එකෙන් එහා පැත්තට යනවා. එතකොට he will be lazy කියන එක ප්‍රශ්න ස්වරූපයට එනකොට will he be lazy? ඔහු කම්මැලි වේවිද? දැන් නෙගටිව් ඉන්ටර්ගේටිව් ෆෝම් එක හදාගන්න විදිය පුතාට පැහැදිලිද? ඔව් සර්. ප්‍රශ්න ස්වරූපය. right. Let's move on with exercise. අපි අභ්‍යාසත් එක්ක ඉදිරියට යමු. ඇය කම්මැලිද? එතකොට ඇය කම්මැලි කියලා කියන්නේ කොහොමද? මේක වර්තමාන කාලය. ඇය කම්මැලි නම් she ඒකත් එක්ක යෙදෙන වර්තමාන කාලයේ is වරණගෙන පදය කම්මැලි කියන්නේ lazy. එතකොට she is lazy. ඇය කම්මැලිද ප්‍රශ්නේ හැදෙන්න නම් is she lazy? ඒක පැහැදිලිද පුතාට? ඔව් සර්. Is she lazy? Pronounce. Is she lazy? ඇය කම්මැලිද? Good. Next. ඔහු ශ්‍රී ලාංකිකයෙක්ද? එතකොට ඔහු ශ්‍රී ලාංකිකයෙක් කියන්නේ කොහොමද? අපි ඔහු කියන්නේ මේක වර්තමාන කාලයේ he is a Sri Lankan. එතකොට මේක ප්‍රශ්නේ දෙනකොට is එක මුලට එන්න ඕන. Is he a Sri Lankan? Is he a Sri Lankan? Pronounce it. Is he a Sri Lankan? ඔහු ශ්‍රී ලාංකිකයෙක්ද? Good. ශ්‍රී ලංකාව දිවයිනක්ද? අපි ඉස්සෙල්ලා positive form එක කියමු. ඇත යන අර්ථයේ වාක්‍ය. Sri Lanka is an island.
එතකොට ඒක ප්‍රශ්නේ වෙන්න නම් is එක මුලට එන්න ඕන. එතකොට is Sri Lanka an island? Is Sri Lanka an island? ශ්‍රී ලංකාව දිවයිනක්ද? pronounce. is Sri Lanka an island? good. ශ්‍රී ලංකාව දිවයිනක්ද? ඇය නිහතමානීද? එතකොට ඇය නිහතමානී කියලා අපි ඉස්සෙල්ලා කියමු. she is humble. එතකොට ඇය නිහතමානීද? is she humble? pronounce. is she humble? ඇය නිහතමානීද? නිහතමානී කියන එකට තව වචනයක් තියෙනවා. meek, meek, meek. meek කියන්නේත් නිහතමානී කියන එක. is she meek? ඒ ක්‍රමයටත් කියන්න. is she meek? good. ඇය නිහතමානීද? ඔහු වංකද? වංක කියන්නේ dishonest. එතකොට ඉස්සලා අපි කියමු ඔහු වංකයි කියලා. he is dishonest. එතකොට ඔහු වංකද? is he dishonest? pronounce. is he dishonest? good. ඔහු වංකද? ඔවුන් ප්‍රමාද වේවිද? අපි ඉස්සලා කියමු ඔවුන් ප්‍රමාද වේවි කියලා. they will be get late. එතකොට ඒක ප්‍රශ්න ස්වරූපයට හැරෙනකොට මොකද වෙන්නේ? will එක මුලට ගිහිල්ලා the එක මැදට ඇවිල්ලා the එකේ හැබැත්තට be යනවා. එතකොට they will be get late ඔවුන් ප්‍රමාද වේවි. ඒක ප්‍රශ්න ස්වරූපයට හැදෙනකොට will they be get late? will they be late? නැත්නම් get late උනත් දාන්න පුළුවන්. will they be late? pronounce it. will they be late? ඔවුන් ප්‍රමාද වේවිද? good. next. ඇය දුප්පත්ද? ඉස්සලා අපි ඇය දුප්පත් කියමු. she is poor. එතකොට ප්‍රශ්න ස්වරූපයට හැදෙනකොට is එක මුලට යනවා. is she poor? pronounce. is she poor? ඇය දුප්පත්ද? good. ඔවුන් ධනවත්ද? අපි ඉස්සලා ඔවුන් ධනවත් කියලා කියමු. they ඒකත් එක්ක වරණගන්නේ ආ ධනවත් කියන්නේ wealthy. එතකොට they are wealthy ප්‍රශ්න ස්වරූපෙන් ආ එක මුලට යනවා. they එක මැදට එනවා. they are wealthy. එතකොට ප්‍රශ්න ස්වරූපෙන් එනකොට are they wealthy? are they wealthy? ඔවුන් ධනවත්ද? pronounce. are they wealthy? ඔවුන් ධනවත්ද? good. next. ඒක ඔයාගේද? එතකොට ඒක ඔයාගේ කියලා කියන්නේ කොහොමද? අර possessive pronoun එකක් පුතා එතෙන් දෙන්නේ. ඒක ඔයාගේ it is yours. එතකොට it is yours කියන එක මෙන්න ඒක it එකත් එක වර්ණගෙන පදේ is ඔයාගේ yours. it is yours කියන එක ඒක ඔයාගේ. එතකොට ඒක ප්‍රශ්නේ හැදෙන්නේ is එක මුලට එන්න ඕනේ. is it yours? is it yours? pronounce it. is it yours? good. ඒක ඔයාගේද? ඔහු විප්ලවවාදියෙක්ද? ඔහු he එකත් එක්ක වර්ණගෙන පදය is. එතකොට මේක ඇතයන් අර්ථයෙන් කියමු he is a revolutionary. revolutionary කියන්නේ විප්ලවවාදියා. he is a revolutionary. එතකොට ඒක ප්‍රශ්නයක් වෙන්න නම් is එක මුලට යන්න ඕන. is he a revolutionary? is he a revolutionary? ඔහු විප්ලවවාදියෙක්ද? pronounce it. is he a revolutionary? good. ඔහු විප්ලවවාදියෙක්ද? good. දැන් බලන්න පුතා නෙගටිව් ඉන්ටරගේටිව් එක හදාගන්න විදිය මම මේ කෙටි ක්‍රමයකින් කියලා දෙන්න. මේ මෙන්න she is indifferent එකේ පොසිටිව් ෆෝම් එක. ඇය උදාසීනයි. එතකොට she isn't indifferent. ඇය උදාසීන නෑ. එතකොට මේකෙන් මෙතනින් ඉන්ටරගේටිව් ෆෝම් එකෙන්ම නෙගටිව් ඉන්ටරගේටිව් ගන්න විදිය තමයි මේ කියලා දෙන්නේ. එහෙම නැත්තම් මේක එන්න ඕන හරිනම් මේ ඉන්ටරගේටිව් ෆෝම් එක තමයි නෙගටිව් ඉන්ටරගේටිව් වෙන්නේ. මෙහෙමත් පුළුවන්. මේ ඉන්ටරගේටිව් ෆෝම් එක තමයි මේ is she indifferent? ඇය උදාසීනද? එතකොට මෙතනින් හදාගන්න පුළුවන් නෙගටිව් ඉන්ටරගේටිව්. එතකොට මේක මෙතනින් ඉන්ටරගේටිව් ෆෝම් එක නෙගටිව් ඉන්ටරගේටිව් කරන්න මේක is එකට not එකතු වෙලා කෙටි කරන්න ඕනේ. isn't she indifferent? isn't she indifferent? ඇය උදාසීනද? නැත්තම් මෙතන නෙගටිව් ෆෝම් එකෙන්ම අපිට නෙගටිව් ඉන්ටරගේටිව් හදාගන්න පුළුවන්. නෙගටිව් ෆෝම් එකෙන් හදාගන්නකොට පුතා isn't එක මුලට එනවා, she එක මැදට යනවා, indifferent කියන එක අගට යනවා. එතකොට නෙගටිව් ඉන්ටරගේටිව් වෙන්නේ මේක ලේසි ක්‍රමය තමයි නෙගටිව් ෆෝම් එකෙන් නෙගටිව් ඉන්ටරගේටිව් හදාගන්න එක. she isn't indifferent, isn't she indifferent? ඇය උදාසීනද? දැන් නෙගටිව් ඉන්ටරගේටිව් ෆෝම් එක පුතාට පැහැදිලිද ප්‍රශ්නේ නැත යන අර්ථය? පැහැදිලි සර්. right. ඔයාට බඩගිනි නැද්ද? අපි ඉස්සර වෙලා ඔයාට බඩගිනි නෑ කියලා නෙගටිව් ෆෝම් එක හදාගමු. you aren't hungry. එතකොට නෙගටිව් ඉන්ටරගේටිව් එක නෙගටිව් ෆෝම් එක නෙගටිව් ඉන්ටරගේටිව් කරන්න නම් අර නෙගටිව් එක මුලට ගන්න ඕනේ. you aren't hungry කියන එකේ aren't එක මුලට අරගෙන
U එක මැදට එනවා. එතකොට aren't you hungry? ස්ක්‍රීන් එක පේනවද පුතා? ස්ක්‍රීන් ස්ක්‍රීන් එක පේනවද? හරි සර්. පේනවා. right. එතකොට ඔයාට බඩගිනි නැද්ද කියන එක අපි නෙගටිව් මේ ප්‍රශ්නේ නැත යන අර්ථය හදාගන්නේ. ඉස්සෙල්ලා මේක නෙගටිව් කරගන්න ඕන. ඔයාට බඩගිනි නෑ. You aren't hungry. එතකොට මේක නෙගටිව් ෆෝම් එකෙන් නෙගටිව් ඉන්ට්‍රොගේටිව් ගන්න එක ලේසි. Aren't you hungry? next. ඔයා මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යා නැද්ද? ඔයා මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යා නැහැ කියලා අපි කියමු. You aren't envious of my victory. එතකොට ඒක නෙගටිව් ඉන්ටරගේටිව් කරගන්නේ අර නෙගටිව් ෆෝම් එකේ මේ නෙගටිව් වෙච්ච B verb එක මුලට ගන්නවා. එතකොට aren't you envious of my victory? aren't you envious of my victory? ඔයා මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යා නැද්ද? pronounce Aren't you envious of my victory? ඔයා මගේ ජයග්‍රහණයට ඊර්ෂ්‍යා නැද්ද? good. මේ ගවුම රුපියල් 100ක් වටින්නේ නැද්ද? අපි ඉස්සලා කියමු මේ ගවුම රුපියල් 100ක් වටින්නේ නැහැ කියලා. මේ ගවුම this frock එතකොට වටින්නේ නැහැ. isn't worth for රුපියල් 100ක් 100 rupees. this frock isn't worth for 100 rupees. එතකොට මේ ගවුම වටින්නේ නැද්ද නම් අර is not එක isn't කෙටි වෙලා මුලට එන්න ඕන. isn't this frock worth for 100 rupees? isn't this frock worth for 100 rupees? pronounce Isn't this frock worth 400 rupees? මේ ගවුම රුපියල් 100ක් වටින්නේ නැද්ද? good. ඇය කලබලකාරී නැද්ද? කලබලකාරී කියන්නේ rash. ඇය කලබලකාරී she is rash. ඇය කලබලකාරී නෑ she isn't rash. එතකොට ඇය කලබලකාරී නැද්ද? isn't she rash? pronounce it. Isn't she rash? good. ඇය කලබලකාරී නැද්ද? good. ඒක බිම්බෝම්බයක් නොවේද? අපි ඒක කියමු ඉස්සලා පොසිටිව් ෆෝම් එකෙන් ඇත යන අර්ථයෙන් it is a land mine. අපි ඒක නෙගටිව් ෆෝම් එකෙන් කියමු it isn't a land mine. එතකොට දැන් මේක නෙගටිව් එකෙන් නෙගටිව් ඉන්ටරගේටිව් isn't it a land mine? isn't it a land mine? pronounce it. Isn't it a landmine? ඒක බිම් බෝම්බයක් නොවේද? good. ඇයි ඔයාට ඉක්මන්? මේක ඉන්ටරගේටිව් ෆෝම් එක with question word. ඇයි why ඔයාට ඉක්මන් you are හරි you are ඉන්න හරි. එතකොට why are you ඉන්න හරි? ඇයි ඔයාට ඉක්මන්? why are you ඉන්න හරි? pronounce it. Why are you ඉන්න හරි? ඇයි ඔයාට ඉක්මන්? good. කවුද අද ප්‍රමාද? කවුද කියනකොට මේක ඒක වචනයි ඒකත් එක්ක දෙන be verb එක is. ප්‍රමාද කියන්නේ late අද today. who is late today? pronounce it. Who is late today? කවුදද ප්‍රමාද? කවුද අද ප්‍රමාද? good. කවුද අද පැමිණ නැත්තේ? පැමිණෙලා නැහැ කියන්නේ මොකද්ද? absent. එතකොට who is absent today? කවුද අද පැමිණ නැත්තේ? pronounce it. Who is absent today? කවුදද පැමිණ නැත්තේ? next. ඔයාගේ විනෝදාංශ මොනවාද? එතන මොනවාද කියන ප්‍රශ්න වචනයක් තියෙනවා. what your hobbies? ඔයාගේ විනෝදාංශ. එතකොට what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවාද? pronounce it. What are your hobbies? what are your hobbies? හරියට උච්චාරණය කරන්න. what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවාද? What are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවාද? good.
next one. ඔයාගේ රැකියාව කුමක්ද? රැකියාවට කියනවා පුතා occupation. ඒතර ඔයාගේ රැකියාව කුමක්ද? What is your occupation? Pronounce it. What is your occupation? ඔයාගේ රැකියාව කුමක්ද? Good. ඇය කවුද? එතකොට who is she? Pronounce it. Who is she? Good. ඇය කවුද? කුමක්ද ශ්‍රී ලංකාවේ දිගම ගංගාව? What is the longest river in Sri Lanka? What is the longest river in Sri Lanka? What is the longest river in Sri Lanka? Pronounce it. What is the longest river in Sri Lanka? කුමක්ද ශ්‍රී ලංකාවේ දිගම ගංගාව? Good. කුමක්ද ශ්‍රී ලංකාවේ අගනුවර? What is the capital of Sri Lanka? අගනුවරට කියන්නේ capital. What is the capital of Sri Lanka? කුමක්ද ශ්‍රී ලංකාවේ අගනුවර? Pronounce. What is the capital of Sri Lanka? කුමක්ද ශ්‍රී ලංකාවේ අගනගරය? Good. ඇයි ඔයා අවතාරවලට බය? එතකොට බය කියන්නේ afraid. ඒකත් එක්ක of preposition එකේ දෙනවා afraid of. අවතාරවලට කියන්නේ ghosts. ඇයි ඔයා අවතාරවලට බය? Why are you afraid of ghosts? Why are you afraid of ghosts? අල්සයන්නින් අවසන් වෙන්නේ. Why are you afraid of ghosts? Pronounce it. Why are you afraid of goats? ඇයි ඔයා අවතාර වලට බය? Good. ඇයි ඔයා ඔතරම් කම්මැලි? Why are you so lazy? ඔතරම් එතරම් so කම්මැලි lazy. Why are you so lazy? ඇයි ඔයා ඔතරම් කම්මැලි? Why are you so lazy? ඇයි ඔයා ඔතරම් කම්මැලි? Pronounce it. Why are you so lazy? ඇයි ඔයා ඔතරම් කම්මැලි? Good. Right. දැන් පුතා ඉගෙන ගත්තේ ඔය B verb වල පළවෙනි රටාව. B verb වල භාවිතාවන් තුනක් තියෙනවා. තුනෙන් පළවෙනි භාවිතාව තමයි පුතා ඉගෙන ගත්තේ. පළවෙනි භාවිතාව මොකද්ද? යම් කෙනෙක්ගේ හෝ දෙයක ලක්ෂණයක්, ගුණාංගයක්, ස්වභාවයක්, වර්ගයක් ප්‍රකාශ කරන්න තමයි පළවෙනි රටාව පාවිච්චි කරන්න B verb වල. දැන් අපි ඉගෙන ගන්නේ යම් දෙයක්, යම් කෙනෙක්, යම් තැනක තියෙනවා, යම් තැනක ඉන්නවා කියලා ප්‍රකාශ කරන භාවිතාව තමයි B verb එකේ pattern 2 එක දෙවෙනි භාවිතාව. Derivatives of be is used to express that there is someone, something in somewhere. යම් කෙනෙක් යම් තැනක සිටිනවා, යම් දෙයක් යම් තැනක තිබෙනවා යන්න ප්‍රකාශ කිරීම සඳහා be වලින් වර්ණගෙන පද භාවිතා කරනු ලැබේ. දැන් බලමු මේක උදාහරණයක් හැටියට. ඒ පුද්ගලයා හෝ දෙය අපි x කියලා ගමු. මේ ඒ වාක්‍ය සැකිල්ල හදාගන්න සමීකරණය හදාගන්න තමයි අපි යන්නේ මේ. ඒ පුද්ගලයා හෝ දෙය අපි x කියලා ගන්නවා. ඊට පස්සේ ඒකට එකතු වෙනවා be verb වල වර්ණගෙන අදාළ පදය. මේ was, were, am, is, are, will be වලින් අදාළ වර්ණගෙන පදේ යොදා ගන්නවා. details ඒකට පස්සේ details විස්තරයේ තීරුවට යෙදෙන පද ටික යොදනවා. දැන් මේ බලන්න මේ සැකිල්ල අනුව අපි උදාහරණ වාක්‍යයක්. මෙන්න x කියන එක යටතේ I කියන එක ගත්තා මම. ඒකත් එක්ක යෙදෙන වර්තමාන කාලේ am. මෙන්න detail එක here. මෙන්න time period එක now. I am here now. මම දැන් මෙතන. I was there at that time. Past tense එක අතීත කාලය. I was past tense. I එකත් එක්ක past tense එක යෙදෙන්නේ was. එන්න details එක යටතේ here. time period එක at that time. I was here at that time. මම ඒ වෙලාවේ මෙතන හිටියා. I will be here tomorrow. ඔන්න future tense එකට ඒ structure එකට මේ උදාහරණ වාක්‍යය. x එක යටතේ ඔන්න I will be here ඉඳීවි. here මෙහෙ. tomorrow හෙට. මම හෙට මෙතන ඉන්නම්. නැත්තම් මම හෙට මෙතන ඉඳීවි. දැන් පැහැදිලිද ඒ structure එකේ දෙවෙනි භාවිතාව verb වල? ඔව් සර් පැහැදිලි. යම් කෙනෙක් යම් දෙයක් යම් තැනක ඉන්නවා තියනවා කියලා ප්‍රකාශ කරන භාවිතාව තමයි be verb වල දෙවෙනි භාවිතාව. right. අපි ඒකත් ඉගෙන ගමු උදාහරණ සමග. මම ඊයේ ගෙදර සිටියා. එතකොට මම ඊයේ ගෙදර සිටියා කියනකොට මේ වාක්‍ය අතීත කාලයි. එතකොට I කියන එකත් එක්ක යෙදෙන අතීත කාල be verb එකේ ස්වරූපය was. එතකොට ගෙදර at home ඊයේ yesterday. I was at home yesterday. මම ඊයේ ගෙදර හිටියා. Pronounce it. I was at home yesterday. මම ඊයේ ගෙදර හිටියා. Good. තාත්තා ඊයේ ගෙදර හිටියා කියලා කොහොමද කියන්නේ? I කියන එකට Father was at home yesterday. අම්මා ඊයේ ගෙදර හිටියා කියන්නේ කොහොමද කියන්නේ? mother was at home yesterday. අක්කා ඊයේ ගෙදර හිටියා කියලා කියන්නේ කොහොමද? Sister was at home yesterday.
සී අයිය ගෙදර හිටියා කියලා කියන්නේ කොහොමද? සීයට කියන්නේ grandfather. Grandfather grandfather was home yesterday. Grandfather was Was at at home yesterday. right. ඇය ඒ වෙලාවේ එතන සිටියා. එතකොට she කියන එක මේක අතීත කාලය, she කියන එකත් එක්ක යෙදෙන අතීත කාල be verb එකේ form එක was. එතකොට එතන there ඒ වෙලාවේ at that time. She was there at that time. She was there at that time. ඇය ඒ වෙලාවේ එතන හිටියා. Pronounce it. She was there at that time. ඇය ඒ වෙලාවේ එතන හිටියා. good. next one. ඔහු දැන් ඉන්නේ පාරේ. ඔහු මේක වර්තමාන කාලයි. ඔහු කියන්නේ he ඒකත් එක්ක යෙදෙන වර්තමාන කාල be verb එකේ ස්වරූපය is. පාරේ on the road. දැන් now. He is on the road now. ඔහු දැන් ඉන්නේ පාරේ. He is on the road now. Pronounce it. He is on the road now. ඔහු දැන් ඉන්නේ පාරේ. good. next one. ඇය ඇගේ සහෝදරිය සමග ඊයේ අම්බලන්තොට සිටියා. එතකොට ඇය ඒකත් එක්ක සිටියා කියනට අතීත කාලයි ඒකේ අතීත කාල ඇය she කියන එකත් එක්ක දෙන was. කොහෙද හිටියේ? අම්බලන්තොට. she was in අම්බලන්තොට. කා සමගද? ඇගේ සහෝදරිය සමග. with her sister නැත්නම් with sister in she was in අම්බලන්තොට with her sister නැත්නම් with sister yesterday ඊයේ. she was in අම්බලන්තොට with her sister yesterday. she was in අම්බලන්තොට with her sister yesterday. ඇය ඇගේ සහෝදරිය සමග ඊයේ අම්බලන්තොට සිටියා. pronounce it. She was in අම්බලන්තොට with her sister yesterday. good. ඇය ඇගේ සහෝදරිය සමග ඊයේ අම්බලන්තොට හිටියා. වාහනය තියෙන්නේ ගස යට. මේක වර්තමාන කාලයි. එතකොට වාහනය කියනකොට the vehicle ඒක වචනයි. ඒකත් එක්ක වර්තමාන කාලයේ දෙන be verb එකේ form එක is. ගස යට under the tree. The vehicle is under the tree. pronounce it. The vehicle is under the tree. good. දැන් අපි ඉන්නේ අඹගස යට. අඹගස යට under the mango tree. එතකොට අපි කියන්නේ we ඒකත් එක්ක යෙදෙන be verb එකේ වර්තමාන කාල form එක are. එතකොට we are under the mango tree. then now එක්කෝ now we are under the mango tree නැත්නම් we are under the mango tree now දෙවිදිහටම කියන්න පුළුවන්. අපි now දාලා කියමු we are under the mango tree. now we are under the mango tree. now we are under the mango tree. අපි දැන් ඉන්නේ අඹ ගහ යට. ඊළඟට අනිත් විදිහට කියමු we are under the mango tree now. we are under the mango tree now. අපි දැන් ඉන්නේ අඹ ගස යට. pronounce it in both ways. ක්‍රම දෙකටම pronounce Now කරන්න. we are under the mango tree. දැන් අපි ඉන්නේ අඹ ගහ යට. We are under the mango tree now. දැන් අපි ඉන්නේ අඹ ගහ යට. good. පෑන බෑගේ තුල තිබුණා. පෑන the pen තිබුණා කියනකොට අතීත කාලයි. the pen කියනකොට ඒක වචනයි. ඒකත් එක්ක දෙන අතීත කාල be verb එකේ form එක was. බෑගේ තුල in the bag. the pen was in the bag. the pen was in the bag. pronounce it. The pen was in the bag. පෑන බෑගේ තුල තිබුණා. පොත බෑගේ තුල තිබුණා නම් කොහොමද කියන්නේ? පොතට කියන්නේ book. කොහොමද The කියන්නේ? book was in the bag. good. ඔවුනුත් දැන් ඉන්නේ මාතර. ඔවුනුත් කියන්නේ මේක වර්තමාන කාල බහුවචනයි. එතකොට ඔවුන් කියන කියන්නේ they. එතකොට ඒකත් එක්ක යෙදෙන්නේ ආ be verb එකේ වර්ණගෙන පදේ වර්තමාන කාල දේ එක්ක ආ. එතකොට ඔවුනුත් they are also. මාතර in මාතර නගරයක් හින්දා in at නෙමෙයි යෙදෙන්නේ. එතකොට they are also in මාතර දැන් now. එහෙම නැත්නම් now they are also in මාතර. නැත්නම් they are also in මාතර now. pronounce it. they are also in මාතර now. pronounce it. They are also in මාතර now. ඔවුන් දැන් ඉන්නේ මාතර. ඔවුනුත් ඔවුන් නෙමෙයි ඔවුනුත් they are also කියන්නේ අල්තයන්ක් කියනවා. ඔවුනුත් දැන් ඉන්නේ මාතර. they are also in මාතර now. ඔවුනුත් දැන් ඉන්නේ මාතර. pronounce it. They are also in මාතර now. ඔවුනුත් දැන් ඉන්නේ මාතර. now කියන එක මුලට දාලා කියන්න. now they are also in මාතර. pronounce it. Now they are also in මාතර. ඔවුනුත් දැන් ඉන්නේ මාතර. good. ඔවුන් ඒ වෙලාවේ ක්‍රීඩා පිටියේ සිටියා. එතකොට අතීත කාලයි ඔවුන් කියන්නේ they. ඒකත් එක්ක යෙදෙන be verb එකේ form එක they.
එකත් එක්ක අතීත කාලයේ දෙන were. They were in they were at the playground. ක්‍රීඩා පිටියේ at the playground ඒ වෙලාවේ at that time. They were at the playground at that time. Repeat. They were at the playground at that time. ඔවුන් ඒ වෙලාවේ ක්‍රීඩා පිටියේ හිටියා. good. ඇය හෙට ගෙදර සිටීවි. එතකොට ස්ටීවි කියනට අනාගත කාලයි. එතකොට ඒකත් එක්ක she කියන එක සියලුම කතුන් එක්ක අනාගත කාලයේ දෙන්නේ will be. එතකොට she will be ගෙදර at home tomorrow. She will be at home tomorrow. Pronounce it. She will be at home tomorrow. Good. ඇය හෙට ගෙදර සිටීවි. මේ නෙගටිව් ෆෝම් එක හදාගන්න විදිය. The book is on the table. එතකොට පොත මේසය උඩ තියෙනවා. පොත මේසය උඩ නැහැ. The book isn't on the table. He was there at that time. ඔහු ඒ වෙලාවේ එතන සිටියා. ඔහු ඒ වෙලාවේ එතන සිටියේ නැහැ. He wasn't there at that time. ඔහු ඒ වෙලාවේ එතන සිටියේ නැහැ. I will be at home tomorrow. හෙට මම ගෙදර ඉඳීවි. හෙට මම ගෙදර නොසිටීවි. I won't be at home tomorrow. They were at the playground. ඔවුන් ක්‍රීඩා පිටියේ සිටියා. ඔවුන් ක්‍රීඩා පිටියේ සිටියේ නැහැ. They weren't at the playground. I am here. මම දැන් මෙතන ඉන්නවා. මම දැන් මෙතන නොසිටී මෙතන නැහැ. I am not here. Right. ඒ විදියට අපි අභ්‍යාස වාක්‍ය ටික හදමු. පොත බෑගේ තුල නැහැ. පොත බෑගේ තුල තියෙනවා කියලා අපි ඉස්සලා කියමු. The book is in the bag. එතකොට පොත බෑගේ තුල නැහැ නම් is කියන එක is not එනවා. isn't. The book isn't in the bag. Pronounce it. The book isn't in the bag. පොත බෑග් තුල නැහැ. Next. තාත්තා අද ගෙදර නැහැ. තාත්තා අද ගෙදර ඉන්නවා කියලා ඉස්සලා කියමු. Father he is at home today. ඒක දැන් නෙගටිව් කරමු. Father isn't at home today. Pronounce it. Father isn't at home today. තාත්තා අද ගෙදර නැහැ. Good. Next one. ඔවුන් ඒ වෙලාවේ එතන සිටියේ නැහැ. ඔවුන් ඒ වෙලාවේ එතන සිටියා කියලා කියමු අපි. They were there at that time. ඔවුන් ඒ වෙලාවේ එතන සිටියා. දැන් අපි ඒක නෙගටිව් කරමු. They weren't there at that time. Pronounce it. They weren't there at that time. ඔවුන් ඒ වෙලාවේ එතන සිටියේ නැහැ. Good. Next one. ඇය ඊයේ පාසලේ සිටියේ නැහැ. අපි ඇය ඊයේ පාසලේ හිටියා කියලා කියමු අපි. She was at school yesterday. එතකොට අපි දැන් was කියන එක නෙගටිව් කරමු. She wasn't at school yesterday. ඇය ඊයේ පාසලේ සිටියේ නැහැ. Pronounce it. She wasn't at school yesterday. ඇය ඊයේ පාසලේ සිටියේ නැහැ. Good. සභාපතිතුමා කාර්යාලයේ නැහැ. සභාපතිතුමා කියන්නේ chairman. අපි සභාපතිතුමා කාර්යාලයේ ඉන්නවා කියලා කියමු ඉස්සරලා. Chairman is in the office. දැන් අපි ඒක නෙගටිව් කරමු. Chairman isn't in the office. Chairman isn't in the office. Pronounce it. Chairman isn't in the office. Good. සභාපතිතුමා කාර්යාලයේ නැහැ. Interrogative form ප්‍රශ්න ස්වරූපේ හදාගන්න හැටි. මේ වර්තමාන කාලේ I am here now. මම දැන් මෙතන ඉන්නවා. මම දැන් මෙතනද ඉන්නේ. Am I here now? She is there. ඇය එතන ඉන්නවා. ඇය එතන ඉන්නවද? Is she there? එතකොට be verb එක මුලට ඇවිල්ලා තමයි ප්‍රශ්න ස්වරූපේ හැදිලා තියෙන්නේ. He was in the office. ඔහු කාර්යාලයේ සිටියා. එතකොට ප්‍රශ්න ස්වරූපේට be verb එක මුලට ඇවිල්ලා තියෙනවා. Was he in the office? ඔහු කාර්යාලයේ සිටියාද? You were there yesterday. ඔයා ඊයේ එතන සිටියා. ඔයා ඊයේ එතන සිටියාද? ප්‍රශ්නෙට be verb එක මුලට ඇවිල්ලා තියෙනවා. Were you there yesterday? She will be at home. ඇය ගෙදර ඉඳීවි. ඇය ගෙදර ඉඳීවිද? ප්‍රශ්න ස්වරූපෙට will එක මුලට ඇවිල්ලා තියෙනවා. Will she be at home? දැන් අපි ඉන්ටර්ගේටිව් ෆෝම් එකේ අභ්‍යාස ටිකක් කරමු. ඔයා හෙට ගෙදර ඉන්නවාද? එතකොට ඔයා හෙට ගෙදර ඉඳීවි කියලා කියන්නේ you will be at home tomorrow. එතකොට ප්‍රශ්න ස්වරූපෙට will එක මුලට එනවා. Will you be at home tomorrow? Pronounce it. Will you be at home tomorrow? Good. ඔයා හෙට ගෙදර ඉන්නවාද? ඔවුන් පන්තියේද ඉන්නේ. ඔන්න අපි ඔවුන් පන්තියේ ඉන්නවා කියලා ඉස්සල්ලා කියමුකෝ. ඇත යන අර්ථය. They are in the class. එතකොට ප්‍රශ්නේ වෙන්න නම් be are කියන be verb එක මුලට එන්න ඕන. Are they in the class? Pronounce it. Are they in the class? ඔවුන් පන්තියේ ඉන්නවාද? පන්තියේද ඉන්නේ. Oh good. බල්ලා ඇඳ යට සිටිනවාද? ඉස්සල්ලා අපි බල්ලා ඇඳ යට සිටිනවා කියලා කියමු. The dog is under the bed. එතකොට බල්ලා ඇඳ යට සිටිනවාද? Is එක මුලට එනවා. Is the dog under the
bed. Pronounce it. Is the dog under the bed? Good. බල්ලා ඇඳයට සිටිනවාද? ඔහු ගේට්ටුව අසලද ඉන්නේ. අපි ඉස්සෙල්ලා ඔහු ගේට්ටුව අසල ඉන්නවා කියලා කියමුකෝ. එතකොට ප්‍රශ්නය හදාගන්න ලේසියිනේ. He is near the gate. එතකොට ඒක ඔහු ගේට්ටුව අසලද ඉන්නේ කියලා ප්‍රශ්නේ අහන්න is කියන be verb එක මුලට ගන්නවා. Is he near the gate? Pronounce it. Is he near the gate? ඔහු ගේට්ටුව අසලද ඉන්නේ? ඔයා ඊයේ අම්බලන්තොට සිටියාද? ඔයා ඊයේ අම්බලන්තොට සිටියා කියලා කියමු අපි. You were in අම්බලන්තොට yesterday. ඔයා ඊයේ අම්බලන්තොට සිටියා. එතකොට ඔයා ඊයේ අම්බලන්තොට සිටියාද? were එක මුලට එනවා be verb එක. Were you in අම්බලන්තොට yesterday? Pronounce it. Were you in අම්බලන්තොට yesterday? Good. Negative interrogative form. ප්‍රශ්නේ නැත යන අර්ථය හදාගන්න විදිය. She is at home. ඇය ගෙදර ඉන්නවා. ඇය ගෙදර නෑ. She isn't at home. අන්න බලන්න නෙගටිව් ඉන්ටරෙකුට හදාගන්නේ නෙගටිව් එකෙන්ම නෙගටිව් එකත් එක්ක be verb එක මුලට ගන්නවා. Isn't she at home? ඇය ගෙදර ඉන්නවාද? They were at the main hall. ඔවුන් ප්‍රධාන ශාලාවේ සිටියා. ඔවුන් ප්‍රධාන ශාලාවේ හිටියේ නෑ. They weren't at the main hall. එතකොට නෙගටිව් ඉන්ටරෙකටිව් වෙනකොට මේ නෙගටිව් be verb එක මුලට එනවා. weren't they at the main hall? ඔවුන් ප්‍රධාන ශාලාවේ සිටියේ නැද්ද? He will be here tomorrow. ඔහු හෙට මෙතන ඉඳීවි. එතකොට ඔහු හෙට මෙතන නොඉඳීවි. He won't be here tomorrow. ඔහු හෙට මෙතන නොඉඳීවිද? Won't he be here tomorrow? දැන් නෙගටිව් ඉන්ටරෙගටිව් ෆෝම් එක ගොඩනගා ගන්න විදිය පුතාට තේරෙනවද? ඔව් සර්. රයිට් අපි අභ්‍යාස ටිකක් හදමු. ඔවුන් පන්තියේ නැද්ද? අපි ඉස්සෙල්ලා කියමු ඔවුන් පන්තියේ නෑ කියලා. They aren't in the class. දැන් නෙගටිව් කරගන්න නෙගටිව් ඉන්ටරෙගටිව් කරගන්න ලේසියිනේ. aren't එක මුලට ගත්තා. aren't they in the class? Pronounce it. Aren't they in the class? ඔවුන් පන්තියේ නැද්ද? Good. අද මව ගෙදර නැද්ද? අද මව ගෙදර නෑ කියලා කියමු. Mother isn't at home today. එතකොට නෙගටිව් වෙනකොට නෙගටිව් ඉන්ටරෙගටිව් වෙනකොට isn't the mother at home today? Pronounce it. Isn't isn't the mother at home today? අද අම්මාව ගෙදර නැද්ද? මෙතන මේ සහෝදරිය වුණා නම් කොහොමද මේක අහන්නේ? Isn't the sister at home today? Good. ඒ නවකතා පොත ලාච්චුවේ නැද්ද? that අපි ඉස්සලා නෑ කිය ලාච්චුවේ නෑ කියලා කියමුකෝ. that novel book isn't in the drawer. එතකොට ඒ නවකතා පොත ලාච්චුවේ නැද්ද? isn't that novel book in the drawer? Pronounce it. Isn't that novel book in the drawer? drawer In the drawer. ඒ නවකතා පොත ලාච්චුවේ නැද්ද? Good. ඔහු ඇය සමග ඊයේ තංගල්ලේ සිටියාද? එතකොට ඔහු ඇය සමග ඊයේ තංගල්ලේ හිටියා කියලා කියමු අපි. He was in tangle with her yesterday. එතකොට he was in tangle with her yesterday. එතකොට ඔහු ඇය සමග ඊයේ තංගල්ලේ හිටියාද කියනකොට he was in tangle with her yesterday කියන එක was එක නෙගටිව් වෙලා මුලට එනවා. Wasn't he in tangle with her yesterday? Wasn't he in tangle with her yesterday? Pronounce it. Wasn't he in tangle with her yesterday? Good. ඔහු ඇය සමග ඊයේ තංගල්ලේ සිටියේ නැද්ද? Good. ඒ සොරා බිත්තිය පිටුපස සිටියේ නැද්ද? අපි ඒ සොරා බිත්තිය පිටුපස හිටියා කියලා කියමු. That thief was behind the wall. එතකොට ඒක නෙගටිව් ඉන්ටරෙගටිව් වෙනකොට ප්‍රශ්නේ නැත. wasn't that thief behind the wall? ඒ හොරා බිත්තිය පිටුපස සිටියේ නැද්ද? Pronounce it. Wasn't that thief behind the wall? ඒ සොරා බිත්ති පිටුපසේ සිටියේ නැද්ද? Good. Right. Next one. Make a interrogative form with question word. ප්‍රශ්න වචන සමග ප්‍රශ්න ස්වරූපය. කවුද අතන ඉන්නේ? Who is there? Pronounce it. Who is there? කවුද අතන ඉන්නේ? කා සමගද ඇය ඊයේ වැලිගම හිටියේ? With whom was she in වැලිගම yesterday? Pronounce it. With whom was she in වැලිගම
yesterday. good. කා සමගද ඇය ඊයේ වැලිගම හිටියේ. මොනවද බෑගය තුල තියෙන්නේ? What is in the bag? Pronounce it. What is in the bag? මොනවද බෑගය තුල තියෙන්නේ? Good. ඇයි ඔයා මෙතන? Why are you here? Pronounce it. Why are you here? ඇයි ඔයා මෙතන ඉන්නේ? කවුද අද ගෙදර ඉන්නේ? Who is at home today? Pronounce it. Who is at home today? කවුද අද ගෙදර ඉන්නේ? Good. කවද්ද ඔයා එහෙ ගියේ? When were you there? කවද්ද ඔයා එහෙ සිටියේ? කවද්ද ඔයා එහෙ සිටියේ? When were you there? Pronounce it. When were you there? කවද්ද ඔයා එහෙ හිටියේ? Good. කොහෙද තැපැල් කාර්යාලය තියෙන්නේ? Where is the post office? Pronounce it. Where is the post office? Meaning? කොහෙද තැපැල් කාර්යාලය තියෙන්නේ? Good. මෙහෙ සිට එහාට කොපමණ දුරද? How far is it from here to there? Pronounce it. How far is it for her to there? From her නෙමෙයි, මෙහි from සිට here. How far is it from here to there? Pronounce it. How far is it for here to there? මෙහි සිට එහාට කොපමණ දුරද? Good. කුමක්ද මේසේ යට තිබුණේ? What was under the table? Pronounce it. What was under the table? කුමක්ද මේසේ යට තිබුණේ? ඇයි ඔයා පිටත? පිටත කියන්නේ out. Why are you out? Pronounce it. Why are you out? ඇයි ඔයා පිටත? Right. Now you are going to learn about usage of be pattern 3. එතකොට අපි ඉස්සර වෙලාම ඉගෙන ගත්ත usage of be pattern එක මොකද්ද? කෙනෙක්ගේ හෝ දෙයක ලක්ෂණයක්, ගුණාංගයක්, ස්වභාවයක්, වර්ගයක් ප්‍රකාශ කරන්න. දෙවැනි ක්‍රමය මොකද්ද be verb එකේ? දෙවැනි භාවිතාව යම් පුද්ගලයෙක් යම් දෙයක් යම් තැනක ඉන්නවා, තිබෙනවා, සිටිනවා යන්න ප්‍රකාශ කරන්න be verb එකේ භාවිතාව වෙන විදිහ තමයි දෙවැනි ක්‍රමය. දැන් තුන්වෙනි ක්‍රමය to සමග be verb එකත් එක්ක to සමග infinitive භාවිතා කරලා අනදීමක් විධානයක් දක්වන විදිහ තමයි දැන් ඉගෙන ගන්න. ඒක මෙන්න ඒකට යොදා ගන්න වාක්‍ය සැකිල්ල තමයි subject එක. ක්‍රියාව කරන්න හැවත් කර්තෘ ඒ subject එකත් එක්ක අදාළ be verb එකේ ස්වරූපය am is are මේ තුන තමයි යෙදෙන්නේ. be verb එකේ form ගොඩක් තිබ්බට අනදීමක් විධානයක් යෙදෙන්න භාවිතා වෙන්නේ am is are තුන පමණයි. ඒ subject එක am is are ඊළඟ to සමග ක්‍රියාපදයේ මූලික අවස්ථාව සහ ඊට පස්සේ ක්‍රියාපදයට පස්සේ තියෙනවා විස්තරයේ තීරුවට කාලය හැඟ වෙන පදයක් තියෙනවා නම් time period එක යටතේ. මේ උදාහරණ වාක්‍යයක් මේ තියෙන්නේ. You are to behave the way I say from today onwards. අද දින සිට නුඹ මා කියන විදිහට හැසිරිය යුතුයි. දැන් බලන්න මේ be verb එකට පස්සේ to සමග ක්‍රියාපදයේ මූලික අවස්ථාවේ යොදලා අනදීමක් විධානයක් දක්වපු විදිය මේ තියෙන්නේ. උදාහරණය. You are to behave the way I say from today onwards. නුඹ අද දින සිට මා කියන විදිහට හැසිරිය යුතුයි. You are to write that letter today. නුඹ අද ඒ ලිපිය ලිවිය යුතුයි. අන්න ඒ වගේ අනදීමක් විධානයක් දක්වන්න මේ be verb එක භාවිතා කරන විදිය. දැන් මේ ස්ට්‍රක්චර් එක ගැන පුතාට පැහැදිලිද? be verb එක to සමග infinitive එක්ක be verb එක යොදලා අනදීමක් විධානයක් දක්වන විදිය පුතාට පැහැදිලිද වාක්‍ය ගොඩනගා ගන්න? ඔව් සර් පැහැදිලි. right උදාහරණ වාක්‍ය ටික. නුඹ ඒ බිල ඉදිරිපත් කළ යුතුයි. නුඹ කියනකොට you ඒකත් එක්ක යෙදෙන be verb එකේ පදේ මොකද්ද? ආ. ඒතර to සමග infinitive. ඒතර ඉදිරිපත් කරනවා කියන එකනේ submit. To submit a bill. That bill. You are to submit that bill. Pronounce. You are to submit that bill. You නුඹ are ඒ බිල ඉදිරිපත් කළ යුතුයි. නුඹ ඒ බිල ඉදිරිපත් කළ යුතුයි. You are to submit that bill. Good. Next. own දුප්පතුන්ට උදව් කළ යුතුයි. own they ඒකත් එක්ක යෙදෙන be verb එකේ form එක are. උදව් කරනවා help උදව් කළ යුතුයි නම් වෙන්න නම් to infinitive වෙන්න ඕන. They are to help the poor දුප්පතුන්ට. They are to help the poor. own දුප්පතුන්ට උදව් කළ යුතුයි. They are to help the poor. Pronounce it. They are to help the poor. ඔවුන් දුප්පතුන්ට උදව් කළ යුතුය. Good. නුඹ ඊළඟට කතාවක් පැවැත්විය යුතුයි.
කතාවක් පවත්වනවා make a speech. නුඹ you ඒකත් එක්ක යෙදෙන be verb එකේ ෆෝම් එක මොකද්ද? are. You are to make a speech ඊළඟට next. You are to make a speech next. Repeat. you are to make a speech next. නුඹ ඊළඟට කතාව පැවැත්විය යුතුය. Good. next. නුඹ ඇගේ ජීවිතය බේරා ගත යුතුයි. නුඹ you ඒකත් එක්ක යෙදෙන be verb එක are. To save බේරා ගත යුතුයි. To save ඇගේ ජීවිතය her life. You are to save her life. Pronounce it. You are to save her life. නුඹ නුඹ ඇගේ ජීවිතය බේරාගත යුතුයි. Good. නුඹ ඉංග්‍රීසි වලට කාලය කැප කළ යුතුයි. නුඹ you ඒකත් එක්ක යෙදෙන be verb එක are. To devote කැප කළ යුතුයි. To devote time for English. You are to devote time for English. Pronounce it. You are to devote time for English. නුඹ Good. ඉංග්‍රීසි වලට කාලය කැප කළ යුතුයි. Good. next. අපි ත්‍රස්තවාදය හෙලා දැකිය යුතුයි. ත්‍රස්තවාදය terrorism හෙලා දකිනවා disparage. We are to disparage terrorism. Pronounce it. We are to disparage terrorism. Good. අපි ත්‍රස්තවාදය හෙලා දැකිය යුතුය. ඔවුන් ත්‍රස්තවාදීන් නිරායුධ කළ යුතුයි. නිරායුධ කරනවා disarm. ත්‍රස්තවාදීන් terrorists. They are to disarm terrorists. Pronounce it. We are to disarm terrorists. Good. ඔවුන් ත්‍රස්තවාදීන් නිරායුධ කළ යුතුයි. නුඹලා එතනට රැස් විය යුතුයි. රැස් වෙනවට කියන්නේ assemble. You are to assemble there. Pronounce it. You are to assemble there. Good. නුඹලා එතනට රැස් විය යුතුයි. නුඹ ඔවුන්ට කැමැත්ත දිය යුතුයි. නුඹ you are to කැමැත්ත give the consent ඔවුන්ට to them. You are to give the consent to them. Pronounce. You are to give the consent to them. Good. නුඹ ඔවුන්ට කැමැත්ත දිය යුතුයි. Good. අපි ඔවුන්ගෙන් පලිගත යුතුයි. පලිගන්නවා revenge ඔවුන්ගෙන් from them. We are to revenge from them. Pronounce it. We are to we are to revenge for them. අපි Revenge. ඔවුන්ගෙන් පලිගත Revenge යුතුයි. from them. Revenge from them. Pronounce. We are to revenge from them. Good. අපි ඔවුන්ගෙන් පලිගත යුතුයි. right. දැන් be verb එකේ භාවිතා කරන යෙදෙන රටා තුනක් පුතා ඉගෙන ගත්තා. මේ රටා තුන ගැන පුතාට මොනවත් ගැටලුවක් තියෙනවද? පළවෙනි භාවිතය මොකද්ද? පළවෙනි භාවිතය යම් කෙනෙක්ගේ හෝ යම් දෙයක ස්වභාවයක්, ලක්ෂණයක්, ගුණයක්, වර්ගයක් ප්‍රකාශ කරන්න තමයි පළවෙනි be verb එකේ භාවිතාව. දෙවෙනි භාවිතාව මොකද්ද? යම් පුද්ගලයෙක් යම් දෙයක් යම් තැනක ඉන්නවා, තිබෙනවා යන්න ප්‍රකාශ කරන්න දෙවෙනි භාවිතාව. තුන්වෙනි භාවිතාව මොකද්ද? be verb එක සමග to සමග ක්‍රියාපදයේ මූලික අවස්ථාව භාවිතා කරලා අනදීමක් විධානයක් දක්වන්න භාවිතා කරනවා. එතකොට ඔය be verb එක ගැන තියෙන හැම පැත්තම ඔය භාවිතා තුන යටතේ කවර් වුණා. හෙට මං ලෙක්චර් නෝට් එක හදලා දාන්නම්. ඕක හොඳට පාඩම් කරගන්න. මොකද එදිනෙදා භාවිතයේදී ඉතාම අත්‍යවශ්‍ය භාවිතා තුනක් තමයි අද පුතා ඉගෙන ගත්තේ. ඒතකොට be verb එක යෙදෙන ඔය භාවිතා තුනයි දෙයා වචනය භාවිතා කරලා යම් දෙයක් යම් පුද්ගලයෙක් යම් තැනක තියෙනවා ඉන්නවා කියලා ප්‍රකාශ කරන්න දෙයා එකත් පාවිච්චි කරනවා be verb එක සමග. ඒ දුමයි ඔය ටික ඉගෙන ගත්තා නම් මෙතෙක් ඉගෙන ගත්ත දෙයක් එක්ක පුතාට ඕන අදහසක් කියා ගැනීම හැකියාව වෙනවා. ඒකින්ද මේ පාඩම අමතක කරන්න එපා. දැන් ගැටලුවක් තියෙනවද? අපැහැදිලි තැනක් තියෙනවද මෙතෙක් කරපු ටිකේ? නෑ සර්. right. මම හෙට එනම් උදේට පුතාට නෝට් එක එවන්න. right. have a very sir. pleasant day to you. Okay.